තමන්ට කිසිවක් නෙවෙයි. අපි ගම්මු ආදර්ශය මෙතනින්. අපට කිසිවක් නෙවෙයි. අපි කිසිවක් බලාපොරොත්තු වෙන්නේ නෑ පෞද්ගලිකව අපට කිසිවක් නෙවෙයි. අපි ලෑස්ති මේ පක්ෂේ හදන්න කැප කරා වගේම මේ රට හදන්න ඒ කැප කිරීම කරන අපට පුළුවන්. අපි ඒ නිසා හොඳ රටක් වෙනුවෙන් රට හදන්න කැප කරන්න මහන්සි වෙන්න අපට පුළුවන්. අනේ ආදර්ශය අපි ලෑස්ති 1971 ගන්න. ඒක අරගෙන අපි මේ රට ගොඩනගන්න කලින් වගේම මහන්සි වෙනවා, කැපකිරීම කරනවා, පරිත්‍යාගම් කරලා අපි අපේ හීනය, අපේ හදවතේ තිබිච්ච හීනය 1971 සහෝදරයෝ දිවි පුදනකොට ඔවුන්ගේ හදවතේ තිබිච්ච හීනය, ඔවුන් මිය යන මොහොතේ කෑ ගහලා කිව්ව ප්‍රාර්ථනාව, ඔවුන්ගේ හදවතේ තිබිච්ච බලාපොරොත්තුව අපි අපේ දෑත් වලින් ඉටු කරනවා. ඒ වෙනුවෙන් අපට කළ හැකි හැම කැපකිරීමක්ම කරන අපි ලෑස්ති, පරිත්‍යාගයට අපි ලෑස්ති, සටන් කරන අපි ලෑස්ති. අපි පසුබසින්නේ නෑ, අපි ආපහු හැරෙන්නේ නෑ. මේ අපි පටන් ගත්තු දේශපාලන ගමන අපි ජයග්‍රහණය කරා ඉස්සරහට යනවා කියන අධිෂ්ඨානයෙන් යුතුව අපි හැමදෙනාම එකා වගේ වැඩ කරන්න ඕන. තමන්ට කිසිවක් බලාපොරොත්තු නොවී වැඩ කිරීමේ ආදර්ශය, සමාජයක් වෙනුවෙන් වැඩ කිරීමේ ආදර්ශය ලබා දීලා ඒක සමාජගත කරලා මේ සමාජය ආත්මාර්ථකාමීත්වයෙන් මුදවලා මේ සමාජය සැබෑ මිනිසුන් ජීවත් වෙන මානවවාදී සමාජයක්, සමාජ ගුණධර්ම සහිත සමාජයක් බවට පත් කරන්න අපි ඔක්කොම එකට වැඩ කරන්න ඕනකම තියෙනවා. පෙළේ කැලෑ තුල සිංහ පැටව් නැතවුන් රට අතැර කොසින් පුටු කර යදැලින් නැති සිංහ පැටව් විලි බැද.